Hi guys, welcome to my YouTube channel. ගොඩ කාලෙකින් තමයි වීඩියෝ එකක් අරගෙන ආවේ. අපි මේ ඇවිල්ලා ඉන්නේ බත්තරමුල්ලේ Choice of 3 කියන එකට. මෙතන ප්‍රොමෝෂන් වගයක් යනවා. සබ්මැරීන් එකට සබ්මැරීන් එකක් ෆ්‍රී, කිං බර්ගර් එකට කිං බර්ගර් එකක් ෆ්‍රී, ඒ වගේම කෝක් හම්බ වෙනවා ෆ්‍රී. තව ෂවර්මා තියෙනවා, තව බුෆේ තියෙනවා. එක එක ජාතිය කෑම ගොඩාක් වර්ග මෙතන තියෙනවා. අපි නම් ගත්තේ ලොකු සබ්මැරීන් එකක්. ඒකට ෆ්‍රී තව එකක් හම්බුණා. මීට් වර්ග දාලා, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් දාලා, සෝස් වර්ග දාලා සුපිරියට හදලා තිබුණා ඒක නම්. ලොකුම ලොකු සවානක දාලා තමා අපිට මේක සර්ව් කරේ. පේනවනේ සයිස් එක කීයක් තියෙනවද කියලා කෑලි. මෙතන දවල්ට බුෆේ තියෙනවා, රෑටත් බුෆේ තියෙනවා, ටේක් අවේ තියෙනවා, කොත්තු, රයිස් වර්ග, නූඩ්ල්ස් වර්ග ඕනම දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කන්න. හොඳ ඩයිනින් ඒරියා එකකුත් තියෙනවා. පාර බලාගෙන එන්ජොයි කරන ගමන් කන්නත් පුළුවන්. මේ ප්ලේස් එක තියෙන්නේ බත්තරමුල්ලේ පාලන්තුන හන්දිය ළඟ. ඕනම කෙනෙක්ට ලේසියෙන් හොයාගන්නත් පුළුවන්. Google Map දාගෙන ගියොත් ඊටත් වැඩිය ලේසියෙන් හොයාගන්නත් පුළුවන්. අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් එකක් දෙන්න. අපේ පේජ් එක ෆලෝ කරගෙනත් යන්න අනිවාර්යෙන්ම. යාළුවන්ටත් කියන්න. අපි තුන් දෙනාට මේ සබ්මැරීන් එක කාලා ඉවර කරගන්න බැරි වුණා. ඉතුරු වුණ ටික නම් ඔතාගෙන ගෙදරත් ආවා. ඊට පස්සේ ඇවිල්ලා යාළුවෙකුටත් දුන්නා කන්න කියලා. එයත් කිව්වා මාරම රහයි කියලා. අපේ ඕඩර් එක ප්‍රිපෙයාර් වෙන්න විනාඩි 45ක් විතර ගියා. මොකද අපි ගියේ බිසි ටයිම් එකක. සෑහෙන ඕඩර්ස් ඇවිල්ලා තිබුණා ඒගොල්ලන්ට. ඔයගොල්ලොත් යනවා නම් පොඩ්ඩක් කලින් ගිහිල්ලා ඕඩර් එක දාන්න. නැත්තම් එහෙම ගොඩාක් වෙලා ඉන්න වෙනවා බලාගෙන එතන. මොකද ගොඩාක් කට්ටිය එතනට එන්නේ කෑම රස නිසායි, කෑම ලාභ නිසායි. මතකනේ අපේ චැනල් එකේ නම වීකෙන්ඩ් ව්ලොග්. එහෙනම් අපේ වීඩියෝ එකේ අන්තිමට ඇවිල්ලා ඉන්නේ. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් එකක් දෙන්න. අපේ චැනල් එකත් ෆලෝ කරන්න. වීකෙන්ඩ් ව්ලොග්.